ගියා උගුස්සෝ ගර් සර්පයෝ අයින් කරා ළඟට ගත්ත සුදුස්සෝ පාට මාරු කරා හුත්තෝ එකට හිටිය කටුස්සෝ අරන් යන්නේ නෑ යෙන් අපි අනිවා මැරෙන මිනිස්සු. නටද්දි මං ජැක්සන් ගහද්දි මයික් ටයිසන් බර වාහන නැව් පැද්දා ගත්තේ නෑ මං ලයිසන් කොරෝනා හොඳ වෙන්න කියලා ගැහුවේ නෑ මං ෆයිසර්. අපි සමුරයි කඩු උඹලා මයිල් කපන රේසර්. උඹ රකින් ජංක්ෂන් උඹ රකින් බෝඩරේ ෆන්ක්ෂන් මං බැස්සම මේකේ ඉන්න රැපාලා ටික ටෙන්ෂන් ඕන කෙට්ට ඩිස් කරන උගේ නම කරලම මෙන්ෂන් කකුලෙන් අදින ගොන් කැරියන යවනව මං පෙන්ෂන්. Yo yo rest in peace double D double M. මොකද වෙන්නේ වයඹ? අඹ දඹ දරඹ නෙවෙ වයඹ මැද්ද. කොසෙල්ලමේ බර අවි තාම බැස්සේ නැද්ද? උඹලා අරන් එද්දි අවි මං අතින් පයින් යුද්ධ මේ පොර කුකුලා බැස්සේ පිටිය කරන්නමයි සුද්ද. කොල්ලෝ කොහෙ ගියත් සෙට් වෙන්නේ සැට ගාලා. ඉපදුනට පස්සේ තාම නෑ දන ගහලා. තොපි යන්න හදන්න එපා කන කාලා. එහෙනම් අතින් නෙවෙ තොපි කන්නේ බට්ට දාලා බට්ට දාලා. අශ්වෝ මහා පාරේ රේස් බොලක් පදන ගෝනි රේස්. පටින් බතන චණ්ඩි හැබැයි ගෙදර යද්දි දෝනි කේස්. මගේ නන්නේ නෑ එහෙම කිසිම බ්ලැක් මම්ම ගාපු බේස්. හිර ගෙදරත් රජ ගෙදරත් ඕන තැනක තද්ද ප්ලේස් තද්ද ප්ලේස් යෝ තද්ද ප්ලේස්. සලාම් අලයිකුම්. මොකද වෙන්නේ ඩුබායි? මම කළු සිංහල උඹේ ජන කලව පෙති කුඩු අරහම දැම්මේ නැඩ වරහ. බැටළුවෝ රඟයි මේකේ සිංහම පොරව. මේ රැප් කඩන් යන්නේ කම්බෙර ගලව. යන්න කෙලි ඉවරයි දැන් මෙහෙ තියෙන්නේ ගිනි කෙලි. අපි බැස්සම ඕන තැනක සැරසිලි සැන කෙලි. ගියේ නෑ මං සරසවි අත ගෑව ගිනි අවි. මගේ මදාවි රැප් කැටගරි උඹලගේ රැප් බණ කවි. ඉස්සහඩ කන්දම් මං බිම දාලා ඉරුවා. සාතාන්ගේ වරම අරන් ආව දේව දරුවා. මම මොන් නෑඩෝ සරුවත් අනලා යන්න මග මැරුවත් උඹලා තුන සැර කෙරුවත් ගොඩ පොඩි වෙනවා නිරුවත්. ඒ දා සුපිරියට.